ඇවිල්ලා මං ප්‍රශ්නයක් අහනවා. හරියට උත්තරයක් දුන්නොත් රුපියල් 2000 දෙනවා. කියන්න. මුලින්ම නම කියන්න. ධනුෂිකා. නෙත්මිනි. වයස? 20යි. 20. මේක ඇක්කේ ප්‍රශ්නේ. දෙපැත්තෙන් දෙක මැදින් පොල්ල ඔළුව උල් නගිනවා බයිනවා. මේ උන්දව මට එන්නේ. අක්කේ උත්තරේ ප්ලේන් එක. Thank you කතා කළා.